මෙන්න මේක තමයි යාලුවනේ අලුත්ම සොෆ්ටෑක මං ඔගොලන්ට කියල දෙන්න යන්න අද වගේ iPhone එකට මෙචර කලයක් කරගන්න බැරිවෙච්ච විදිහට අලුතෙන් කෝමද රිගින් ටෝන් එකක් වගේ iPhone එකට දාගන්න කිය. මොකද මේක iPhone එකට රිගින් ටෝන් දානවා එතකොට iPhone එක ෆොටෝ එකක් බැකප් කරනවා එතකොට iPhone එක පාසෝඩ්ඩ රිකව කරනවා මෙන්න මේ වගේ දෙවල් පට්ටම හිසරදයක් මිනිස්සුන්ට iPhone යස් කරන ඕනම කෙනෙක්ට ඉතින් මංගේ හිතරදයට පැන්ඩෝල් දෙන්න තමයි අද යන්නේ මං අද අරංඇල දෙන්න කොහොමදගේ iPhone එකට ලස්සන රිගින්ටෝනය හදාගන්නේ සහ අලුත් රිගින්ටෝනය දාගන්න විදිහ එතොට ඒ දාගත රිගින්ටෝන අයින් කරන්නේ කොහොමද ඒ වගේ දේවල් තමයි මං අදෝගලන්ට කියලා දෙන්න යන්නේ හරි අපි බලමු කොහොමද වැඩේ මේ විදුරයා ඔයාගේ iPhone එක වගේ ලයිට්නිං කේවල් එකත් එක්ක එකට හරි පරිකනකට හරි කනෙට් කරගන්න මොකේට හරි කනෙට් කරගන්න ඒවිදිට කනෙට් කරගත්තර පස්ස ට පේනවා මෙතන වගේ ෆෝන් එක ඩීටේස් ඔක්කොමටික පේනවා ඔයාගේ ජාතකම පේනවා මෙතන ෆෝන් එක එතන තියෙනවා iPhone එක ස්ටෝජ්ජ පනල දෙනවා එතර මෙතන චාර්ජනවද නැද්ද ඒවා හැම දේම මේක iPhone එක නැති දෙවරුත් මෙතර පෙන්න්නයි ඉතින් අවුලක් නෑ වාට මේ සොෆ්ටය තන වෙන මටන සොෆ්ට තර්ඩ් පාඩි සොෆ්ටය මන කොහෙමත් දැකරනෑ මේක තමයි බෙස් නම්බ සොෆ්ට එක 3 ටූල්ස් කිවම ඕන කෙනෙ දන්නවට ඕනම ටෙක්නීසිි ගෙන යස් කරන්න මේ සොෆ්ට එකගේ ෆෝන එක හදන්න පවා මේ විදිර රිගින්ටෝන් කියන එකොට මෙත පේන වම් පැත්තෙන් තියෙන රිගින්ටෝන් කියන එක මෙතන මියසික්පල්ට පල්ලෙහයි ඒ කලික් කරගන්න කලික් කරගත්තර පස්සේ මෙතනින් පොපක් වෙන වෙනම වින්ඩෝ එකක් මේ ක්‍රින්ටෝන් කියලා මෙන මේ වින්ඩෝ එක තමයි මේන්ලි යස් වෙන්නේ ඉම්පෝර්ට් ෆයිල් කියලා එකත්තින ටස බ්ලා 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 ඉට පස්ස මෙතන දෙෙනවා from PC or from iDevice මෙතන from PC ගෙන එක සිලෙට් කරොත් වගේ කම්පියුටගෙන් තමයි ඒ ෆයිල් එකවා තෝරලා දෙන්න ඕනේ from iDevice කෙනෙ කලික් කරොත් එක එන්නේ ඒ සිින්දුව හරි වගේ මියසික් කර MP3 මක් හරි ෆයිල් එක එන්නේ වගේ ෆෝන් එක ඉතින් වා මෙතනවාට බෙස්ට් යස්ට එක ඔයාම හිතලවා තෝරගන්න මන්න මෙතන යස් කරේ ෆොම් PC කියන එක ෆොම් PC මගේ කම්පියුට එක තමයි තියෙන සුන් මියසික් ෆයිල්ස් ඉතින් මං ඒටික මඳ ඉම්පෝර්ට් කරගත්තා මේට ඉම්පෝර්ට් කරගත්තර පස්සේ අපට මෙතනින් තියෙනවා සෙට් ස්ටාඩින් පොයින්් එතොට මෙතන අන්තිමිටම තියෙනවා සෙට් එන් පොයින්් එතර මෙතන සෙට් ස්ටාඩින් පොයින්් කෙනෙ කලික් කරලා වගේ සින්දුවේ වගේ රිගින් ටෝන් එක ටැනනන කියලා පටන්ගන්න ඕන තැන විතරක්වා කලික් කරන්න එතොර එක හැදනවා ඔයාගේ ස්ටාඩින් පොයින්ට ඉට පස්සේ එක ඉබරවෙන්න ඕනේ කොහෙන්දගෙන එක අන්තිමෙන් කලික් කර තොට එතනින් වගේ රීන්ටෝන හැදිල ඉවරයි දැ රින්ටෝන හැදිලි ඉවර වෙච්චක විතර දැන් උනේ ඉතින් මෙතන වින්ඩෝගේ අපිට පුළුවන් අපේ දැ ඉම්පෝර්ට් කරගත්ත ෆයිල් එක මියසික් ෆයිල් එක තියෙන සද්දේ වොලියුම් එක වැඩි කරගන්න පුළුවන් අඩු කරන්න ඒ ඔයාගේ කැමැත්තට කරගන්නවාට වැඩි කරගන්න පුළුවන් අඩු කරගන්න පුළුවන් මන්නම් මෙතන තියෙන එක හරි ඊට වඩා පොඩ්ඩාකරි අඩු කරනවා ඉතින් මේ විදිරවාට පුළුවන් රිගින් ඩෝන දැන් තාව කාලි අපි හදානි වරයි අපි දැන් එක ෆේඩ් ඉන් ෆේඩ් අව් කියන ඔප්ෂන් දෙක හදන්න ඔවුල අහලා ඇති මොකක්ද මේ ෆේඩින් ෆේඩ් අව් කියන එක ඕනම සිින්දුවක් ප්‍රඩියස් කරනකොට එම නැත්තාන් සෞන්් ෆයිල් එක සෞන්් ඩිසයිනයක් කරනට ෆේඩින් ෆේඩ් අව් කෙන එක මේන් යස් වන වර්ඩ් එකක් තමයි මියසික් වලදී ඉතින් ෆේඩ් ඉන් කියල කියන්නේ ඔයා මේ සිින්දුව ගත්තොත් එහෙම වත්තට යන්නම් මල කරන්නම් ඒ සිින්දුව ගත්තොත් එහෙම එක මුල අපි ෆේඩින් කරොත් ෆේඩින් කියන්නේ සද්දේ අඩු වෙලා වැඩියකට යන එක එක මෙහෙම තමයින්න වත්තට යන්නම් අන්න ඒක තමයි ෆේඩින් එතවට ෆෙඩව් කියල කියන්නේ වැඩි සද්දකිනම් අඩු සද්දකට යන එක ඒක කිසිදු ඉවරෙන් විදියට මෙන්න මෙහෙම අපිට කන්න පුළුවන් වත්තට යන්නම් මල්ලක්කඩන්නම් අන්න ඒ විදිහර තමයි ෆෙඩව් හැදෙන්නේ ඉතින්වාගේ රිගින්ටෝන්නේ පටන්ගන්නකොට එකම සද්දකින් පටන්ගන්නවද නැත්තං අඩු සද්දගෙන වැඩි සද්දකට යනවද තොට සිදු ඉවර වෙදදි වැඩි සද්දගෙන අඩු සද්දකටනවද අඩු සද්දගෙන වැඩි සද්දකටනවද කෙනෙකවා හදාගන්න පුළුවන් මේක තියෙන මේ ෆේඩිං සැටිං සොල්ල ගිහිල්ලා එතන ෆේඩින් සෙනිස් කලික් කරලා එතන තියෙන ඇරෝ බටන් එකෙන් එහෙම හේජස් කරපුහාම වාට ඒක ගානට සෙට්ටෙනවා මේ විදුරයා හදාගත්ත
රින්ටෝන් එක ආගේ ෆෝන් එකට ඉම්පෝට් කරන්නවට මෙතන දෙෙන ඉම්පෝට් අයිඩවයිස් කෙනෙ කලිකරපු ගමන් ඔයාගේ රිටෝන් පලේ ලිස්ට එක අප්ඩේටනවා මතන වීඩියෝ දාදෙන ම මේ සොෆ්ටයකෙන් ෆිනිශ් කරලා ඉම්පෝට් අයිඩවයිස් කෙන එක කලික්කරපු ගමන්මගේ ෆෝන එක රිටෝන් ලිස්ට එක අප්ඩේට්නවා ඔගේ ෆෝන එක රිටෝන් එක හදගතට ඩ යන්න ඔන්න මෙන්න මේ විදිරි යොත්වා හරි ඉසලම ඔයාගේ හෝම් ස්ක්‍රීනට යන්න ඕන හෝම් ස්ක්‍රීනට ගියට පස්සේ වාට පේනවා මෙතන ගෑ දැති රෝධයක වගේ අලු පාටර තියෙන සෙටිංස් කියලා අයිකන්න ඇතිනවන්න අයිකන්න එක කලික් කරපු හාම ට මෙතන බලාගන්න පුලන් සවන්ස් ඇන් හැප්ටික්ස් වගේ ෆෝන iPhone 7 ගන්න සවන්සන් හැප්ටික්ස් කියලා ඇති එම නැතන්ගට පල්ලහ වර්ෂණ ගන්න සවන්ස් කියලා ඇති ඒක කලික් කරගන්න තැන රතුපාට අයිකන්න එකත්තක නිකං ස්පීකර එක ලයින් ඇත්තියෙන්නේ ඒ කලික් කරගන්න ඒ කලික් කරගත්තර පස්සේ මෙතන තින සවන්සන් වයිබ්‍රේෂන් පැටන්ස් එක රිගින්ටෝන් කලික් කරහම ඉස්සලම තින ඕපනින් ඩීෆෝල් කියලා එක තමයි iPhone වල හැම කෙනෙක්ම යස් කරන රින්ටෝන් එක ඕපනින් ඩීෆෝල් එක ඊටසේ ඕපනින් ඩීෆෝල් එකට උඩින් ඔඩ වෙනම ලයින් එකක් ඇවිල්ලා ඔය අලුතෙන් අප්ඩේට් කරන රින්ටෝන් එතන තමයි ඇඩ් වෙන්නේ සාමාන්‍යයෙන් නෝමලි එතන උඩට තමයි එන්නේ ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේකේ software එක අපි ඒක ක්ලික් කරපු ගමන් මෙතන අප්ඩේට් වෙලත් ඉවරයි ඒ වගේම තමයි අපි මෙතන software එකෙන් delete කරපු ගමන් මෙතනින් delete වෙලත් ඉවරයි ඉතින් මේ විදිරවා හදාගත්ත රින්ටෝන් එකටවා කැමති නමක් දාගන්න මෙතර මම දාන්න බික සිංහල මයි ට්‍රැක් කියලා හරි මොකරවා කැමති නමක් දාගන්න ඉතින් ඒ එම දාගෙන මේක ඉම්පෝටු අයිඩවස් කියල දෙන්න ඉට පස්වා චෙක්කල බලන්න වගේ ෆෝන් එක මේ හදාගත්තර ඉන්ටෝන් ෆයිල් එක ප්ලේ වෙනවද මොකද වෙන්නේ කියලා ඇතරමවා හිතනත් වඩා හොඳ විදිරවා කැමතිම සිින්දු ඔයාට ඉන්ඩෝනයක් කරගන්න දැම් පුළුව කලින් වද වෙවීන් ඇති එක තර්ඩ් පාඩි අප්ස් දදා ඒත් දැන් වාට ඉතමත් පහස්සුම ත්‍රියෝ ටූල්ස් කියෙන සොෆ්ටයක හරහා ඔයා කැමතිම ගායකගේ කැමතිම සිින්දුව ඔයාගේ ෆෝන්ගේ රිගින්ටෝන්න විතන හදාගන්න පුළුවන් ත්‍රියටල් සොෆ්ටයගේ මෙද රිගින් ටෝන්ස් කෙන පොඩ කහපව් එන්න අප ආට පස්සට බලාගන්න පුලන් වගේ ෆෝනට වෙනම ඔයා ඉන්ස්ටෝල් කරලා තියෙන රිගින් ටෝන්ස් මොනොද කියෙන මෙතන ඔක්කොම ෆෝනට ආපුව නෙමේ අපි වෙනම දාත්තේවත් ටික ඔක්කොම් මෙතන පෙන්න්නවා ඉටපස්වාට එකින් එක වුණ ඩිලිට් කරන්න පුලන් එමනත්තම් ඔක්කොම සිලෙට් කරලා වුණ ඩිලිට් කරන්න පුළුව එමත් නැත්නම් ආගේ ඒ ෆෝන් එක තියෙන රිගින්ටෝන් එක අපට එක්ස්පෝට් කරලා ගන්න පුළුවන් අලුත් ෆයිල් ලැක් විදිට වාට බැකප්ට දාන්න පුළුවන් මේගේ ගොඩක් දේවල් මෙන මේ 3 tools softwareකින් අපිට කරගන්න පුළුවන් ඕල්ඩ මොනහරි මගේ චැනල් එකෙන් අලුතෙන් දැනගන්න ඕන දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ Instagram එකට නැත්නම් Facebook එකට කමෙන්ට් කරන්න මැසේජ් කරන්න කැමති විදිහට අපිට එහෙම නැත්නම් ඊමේල් කරන්න මේ වගේ දේවල්කින් පුළුවන් ඔයාලට අපිත් එක්ක කනෙක්ට් වෙන්න. ඔයා දන්නේ නැති මොනහරි තියෙනවා නම් iPhone ගැන MacBook ගැන අපෙන් අහන්න පුළුවන් ඔයගොල්ලෝ හරිය විදිහට වීඩියෝ ටියුටෝරියල් එකක් එහෙම නැත්නම් ඔයාලට ප්‍රයිවට් මැසේජ් කරලා ඔයාලට ඒ දන්නේ නැති දේ කියලා දෙන්න මේක මෙහෙමයි වෙන්නේ කියලා. ඉතින් මං ඇතරම තවත් ගොඩක් වීඩියෝස් ඔගොල්ලොන්ට හොඳ ටියුටෝරියල්ස් දෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒ වගේම තමයි අපේ channel එකෙන් කොමඩි, එතකොට රිවියුස්, මේම් රිවියුස්, ප්‍රොඩක්ට් රිවියුස්, software රිවියුස් මේ වගේ හැම දෙයක්ම බලාපොරොත්තු වෙන එක දෙයක් නෙමෙයි අපේ channel එකෙන් හැම දෙයක්ම ඔයාලට කවර් කරලා ඔයාලට දැනන් කියා ගන්න පුළුවන් ඔයාලට දන්නේ නැති දේවල් මොනවද කියලා. ඉතින් දැන් මම මෙතන මේ මගේ ෆෝන් එකට music files ඒගෙන 5ක් විතර ඇඩ් කරලා බලන්න යන්නේ කොහොමද කොච්චර වෙලාව කියයිද මගේ රින්ග්ටෝන් ටික හැදෙන්න අන්න ඒ දේ තමයි බලන්න යන්නේ මේ විදිහට ෆයිල්ස් ටික ඔක්කොම ඇඩ් කරගත්තාම ඒකට පොඩි වෙලාවක් යනවා කන්වර්ට් වෙන්න ඔයාගේ mp3 ෆයිල් එක සමහරක් විට AIFF ෆෝමැට් එකට උනත් වෙන්න පුළුවන් කන්වර්ට් වෙන්නේ ඉතින් ඒ නිසා පොඩි වෙලාවක් යනවා ඒ කන්වර්සේෂන් එකට මේ විදිහට දැන් ඔයාලට පුළුවන් තමත් පහසුවෙන් ඔයාගේ iPhone එකට රින්ග්ටෝන්ස් හදාගන්න මං හිතනවා මගේ වීඩියෝ එක අද වැදගත් වෙන්න ඇති කියලා ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ට ඔයගොල්ලෝ දන්නේ නැති ගොඩක් දේවල් මං කියලා දුන්නා කියලා හිතනවා ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගන්න මගේ අලුත් වීඩියෝස් එක continuous knowledge side එකෙන් update වෙන්න subscribe කරන්න විතරක් මදි එතන තින බෙල් බට්න ක්ලික් කරලා ඩේලි දාන වීඩියෝස් වල ලයික් කරන්න කමෙන්ට් කරන්න thank you